ඉතින් අද අපි බලමු අපේ ලක්ෂ 7 PC build එක. සුබ දවසක් පිළිගන්නවා හැමදේම vibexlk channel එකට. ඉතින් ඔන්න අද මම ගෙනල්ලා තියෙන ඔයගොල්ලෝ ආසම කරන වීඩියෝ එකක්. ඉතින් මම අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ එඩිටින් වීඩියෝ එකක්වත් ඇනිමේෂන් වීඩියෝ එකක්වත් නෙමෙයි. අද මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ මගේ ස්ටුඩියෝ එකේ ලොකුම අප්ග්‍රේඩ් එක, මගේ PC build එකේ වීඩියෝ එක. ඉතින් මේක තනිකරම Asus build එකක් කිව්වොත් මම හරි. ඉතින් මේකට මට ගිය ලක්ෂ 4 ගියා. ඉතින් මම හිතුවා ඔයගොල්ලොන්ට මේ බිල්ඩ් එකේ වීඩියෝ එකක් ගේන්න ඕනි කියලා. ඉතින් මේ බිල්ඩ් එක මම කරන්න විශේෂම හේතුව මගේ එඩිටිං වැඩවලට, මගේ After Effects වැඩවලට, Premiere Pro ඒ වගේම ඉස්සරහට මට 3D animation වලට ඕන වෙන හින්දා තමයි මම මේ බිල්ඩ් එක කරේ. ඉතින් මේකේ සමහර components තව කාලෙකින් අප්ග්‍රේඩ් වෙන්නත් පුළුවන්. විශේෂයෙන්ම ස්ටෝරේජ් ඩිවයිස් වගේ හැම RAM එක, ඒ වගේම ග්‍රැෆික් කාඩ් වගේ දේවල් ඉදිරියේදී අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් විදිහට තමයි මම මේක බිල්ඩ් කරේ. මොකද මේ වෙලාවේ තිබ්බ සිටුේෂන් එකත් එක්ක ග්‍රැෆික් කාඩ් එහෙම හිඟයක් තියෙනවා. ඉතින් ඒකේ හින්දා දැන්ට ගන්න පුළුවන් හොඳම ග්‍රැෆික් කාඩ් එක මම මේලා අරන් තිනවා. ඉතින් අපි බලමු මොනවද මේ කම්පොනන්ට් කියලා. ඉතින් ඒ වගේම තමයි විශේෂයෙන්ම තෑන්ක්ස් කරන්න ඕනේ Chama Computers එකට වගේම Homagama Cyberzone කම්පියුටර් ෂොප් එකට. ඉතින් මේ ෂොප්ස් දෙකෙන් තමයි මම කම්පොනන්ට්ස් මිලදී ගත්තේ. ඒ වගේම මේ කම්පොනන්ට්ස් අපි ඉන්ස්ටොලේෂන් එක කළේ. ඉතින් මේ වලට පේන පිටිපස්සේ මගේ PC එක. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලන්න අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඊටත් කලින් තාමත් මේ channel subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා පල්ලා තියෙන ඔතපල subscribe button එක click කරලා bell icon එක notification all කියලා දාගන්න. එතකොට මම දාන අලුත් වීඩියෝස් ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මතක ඇතුව මේ වීඩියෝ එක යාළුවන් අද share කරන්න, ඒ වගේම like කරන්න, comment කරන්න. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. මම ලොත් දිසානායක. අපි AMD Ryzen 9 5900X කියන processor තමයි මෙතන පාවිච්චි කරලා තියෙන්නේ. මේකේ cores 12424ක් තියෙනවා. ඒ වගේම මේකේ base clock එක ගත්තොත් GHz 3.7ක් වගේම max boost clock එක විදිහට අපිට GHz 7.8කට යන්න පුළුවන්. ඉතින් අපි මේකේ motherboard විදිහට ගන්න Asus ROG Strix B550F කියන motherboard එක. මේක inbuilt Wi-Fi එනවා. ඉතින් මේක මේ processor එකට හොඳ motherboard එකක් විදිහට අපිට කියන්න පුළුවන්. ඉතින් අපි ඒ වගේම RAM kit එක විදිහට පාවිච්චි කරන්නේ T-Force Nighthawk කියන 8GB RAM kit දෙකක්. එතකොට 16GB තමයි මේ RAM kit එක එන්නේ. ඉතින් ඒ වගේම තමයි අපි අපේ graphic card විදිහට ගන්න Asus Dual GeForce RTX 3060 card එක. VRAM විදිහට මේකේ 12GB VRAM එකක් තියෙනවා. ඉතින් editing වලට හොඳම graphic card එක මේක. ඉතින් ඒ වගේම තමයි අපි අපේ processor එක cool කරන්න ගන්නේ Asus ROG Strix LC2360 ARGB cooler එක. ඉතින් මේකේ fans 3ක් එන radiator එකක් එන cooler එකක්. ඉතින් මේක හොඳම ප්‍රමාණවත් අපේ processor එක cool කරන්න. ඒ වගේම අපි power supply එක පාවිච්චි කරන්නේ Asus ROG Thor 850W Platinum power supply එක. ඉතින් මේකේ අපේ LCD display එකකුත් තියෙනවා අපිට watt ප්‍රමාණය measure කරගන්න. ඉතින් අපි මේකේ casing විදිහට පාවිච්චි කරන Asus ROG Strix Helios GX601 කියන casing එක. ඉතින් මේ casing එක කිලෝ 18ක් විතර බර වෙනවා. ඉතින් අපි මේකට ගත්ත monitor වෙන Asus TUF Gaming VJ1 series එකේ එන අංගල් 27 165 refresh rate එකක් තියෙන gaming monitor එකක්. ඉතින් මේක TUF series එකේ තියෙන හොඳ gaming monitor එකක්. ඉතින් මම මේක තෝරගත්තා මගේ video editing වැඩවලට වගේම තමයි gaming වැඩවලටත් එක්ක. ඉතින් අපි මේකේ boot drive එක විදිහට තෝරගත්තේ Kingston
ඒ 2000 කියන NVMe එක මේක 500GB NVMe එකක්. ඉතින් අපේ hard disk එක තෝරගත්තේ 2TB Seagate hard disk එක. ඉතින් මට දැනට 2TB තමයි ඉදිරියට මම අප්ග්‍රේඩ් වෙනවා. එහෙනම් අපි යමු අපේ build එකට. වෙලා ප්ලේ කරන ගේම් එක තමා Ghost Recon Future Soldier කියන ගේම් එක. ඉතින් ඔයාලට පේනවා GPU එක සෙල්සියස් අංශක 61ක් වගේ උෂ්ණත්වයක තියෙද්දි අපේ CPU එකේ ටෙම්ප් එක 156ක් සෙල්සියස් අංශක 56ක් වගේ තමයි තියෙන්නේ. ඒ වගේම තමයි අපේ GPU එක 139ක් 35ක් අතර වැඩ කරනවා. ඒ වගේම අපේ CPU එක 106ක් වගේ තමයි යූස් වෙන්නේ. අපේ RAM එක GB 5ක් වගේ මේකට යූස් වෙනවා. ඉතින් හොඳ ටෙම්ප් එකක් තියෙනවා කියන්න පුළුවන් අපේ GPU එකේ CPU එකට දාලා තියෙන අපේ liquid cool එක නිසා සෙල්සියස් අංශක 55කට වගේ යනවා. කියන්නේ හොඳ ටෙම්පරේචර් එකක් තියෙනවා. අපි Cinebench ටෙස්ට් එකේදී CPU එක මල්ටි කෝ ස්ට්‍රෙස් එකේදී අපිට ස්කෝර් එක එනවා 20340ක්. ඉතින් ඊට පස්සේ අපි CPU එක සිංගල් කෝ ස්ට්‍රෙස් එකේදී අපිට එනවා ස්කෝර් එක 1592ක්. ඉතින් මේ වීඩියෝ එක බලන්න ඔයාලා ගියාත් මේක ෂෙයා කරන්න, ඒකම ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මේකේ RAM එක මම 16GB තමයි දැනට දැම්මේ. ඉතින් ඉදිරි මම මේක තව 32GB වෙනකම් අප්ග්‍රේඩ් එකක් කරනවා. ඉතින් මට මේකට 128GB වෙනකම් මේ මදර්බෝඩ් එකේ RAM එක අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ වුණත් මම ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙන්නේ තව 32GB කිට් එකක් මේකට
ප්ලේස් කරන්න. ඉතින් අපිට මේකට RAM slot 4ක් එන හින්දා දැන්ට මගේ ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ තනිකරම RAM slot 2කට විතරයි RAM kit දෙකක්. RAM දෙකක් මමගේ මදර්බෝඩ් එකට ගහන්න පුළුවන්. ඉතින් ඒක හින්දා ඉතින්දී මම බලාපොරොත්තු වෙනවා 32GB වලට යන්න. ඒ වගේම තමයි graphic card එකේ මට හම්බුනේ RTX 3060 එකේ dual fan එන graphic card එක. ඉතින් මට Strix එක තමයි මම බැලුවේ Asus ROG Strix 3060 එක. ඉතින් මේ දාවේ ඒක ස්ටොක් නැහැ කොහෙවත්. ඒක හින්දා දැනට තියෙන ඒ හා සමාන performance තියෙන ඒ හා සමාන CUDA post තියෙන RTX 3060 dual fan තියෙන graphic card එකට යන්න උනා. ඉතින් මේක OraSync support කරන්නේ නැහැ. ඉතින් OraSync support කරන එකට යන්න ඉස්සර මම බලාපොරොත්තු වෙනවා. ඉතින් තිබ්බ මිල ගණන් එක්ක පුළුවන් හොඳ උපරිමයට යන්න පුළුවන් එකට ගියා. ඉතින් 3070 3080 වගේ තිබ්බා. ඉතින් ඒවත් එක්ක ඒවල තියෙන ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක මේලාගේ අමාරු. එතකොට එහෙම වුණොත් 1 මිලියන් වගේ වෙනවා. ඉතින් මේලාගේ 1 මිලියන් යනවා කියන්නේ ටිකක් ප්‍රශ්නයක් නිසා අපිට යන්න වුණා ලක්ෂ 7 බිල්ඩ් එකක් විදිහට මේක ඒ විදිහට කම්පොනන්ට් අපේ බජට් එකට හදාගෙන. ඉතින් ඉදිරියේදීත් ඔයගොල්ලන්ට හොඳ වීඩියෝස් වටින වීඩියෝස් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් subscribe කරලා දිගටම එකතු වෙන්න. එහෙනම් අලුත් වීඩියෝ එකක් එනකම් ඔයාලට සුබ දවසක්. මම ලෝජ දිසානායක.